DJ Randima YouTube channel එකට යාළුවෝ හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්න. අද මම හදන්න යන්නේ මේ වගේ සිනිමැටික් ටයිටල් එකක්. හරි අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඊට කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මගේ videos හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අපි යමු tutorial එකට. හරි මෙහෙමයි මම Adobe After Effects software එක open කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට Adobe After Effects software එක open වෙලා තියෙනවා. මම කරන්නේ new composition කියන එක click කරනවා. එතන මම ලබා දෙනවා composition name එකක්. ඉතින් මම හදන්න යන්නේ cinematic title එකක් හදන්න යන්නේ. ඉතින් cinematic title කියලා මම මේ ගහ ගන්නවා. මෙතන අපේ composition එක run වෙන්න ඕන විනාඩි ගාන එහෙම නැත්නම් තප්පර ගාන මෙතන අපිට දා ගන්න පුළුවන්. මෙතන තප්පර 30ක් වගේ තියෙන මම තප්පර 10ක් 20ක් වගේ දා ගන්නවා. මේ තප්පර මේ තියෙන්නේ frame rate එක millisecond එහෙම නැත්නම් frame rate එක තමයි එතන තියෙන්නේ. ඔය විදිහට තමයි තප්පර 20 ගහගන්නේ. ඊට පස්සේ මම කරන්නේ okay කරනවා. ඒතර තව දෙයක් තමයි මෙතන මේ width එක 90/20 height එක 2080 ඒ මේ full HD resolution size එක fps එක 25 මේ විදිහට composition එක හැදෙනවා. ඕකේ කරාම ඊළඟට කරන්න තියෙන්නේ මම මේකට වීඩියෝ එකක් ඇඩ් කරගන්න ඕන. මම මේ තියෙන මේකකින් වීඩියෝ එකක් මම ඇඩ් කරගන්නවා. After Effects software එකට මේ වීඩියෝ එක copy කරගන්නවා. ඊළඟට මම කරන්නේ මේ වීඩියෝ එක මෙතනින් පල්ලෙහා ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපේ වීඩියෝ එක වැටලා තියෙන්නේ. මට ඕන මේ හරියෙන් ටයිටල් එක දාගන්න. මම කරන්න හදන්නේ යනවා ටෙක්ස්ට් ටූල් එකට ටෙක්ස්ට් එකක් ගහ ගන්න ටයිටල් එක. ඔයා කැමති දෙයක් ගහ ගන්න පුළුවන්. ඉතින් මම මෙතන ගහනවා DJ රන්දිම කියලා. මේක මම center කරගන්නවා. center කරගන්නේ align tool එක use කරලා line වල අන්නේ විදිහට center කරගන්නවා හරි මැදට. ඊළඟට මම පොඩි effect එකක් add කරන්න හදන්නේ. effect and presets වලට යනවා. ඒකේ මම add කරන්න හදන්නේ evaporate කියන effect එක තමයි මම add කරන්නේ text එකට. text එකට මේ විදිහට මම ඇදලා දානවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් title එකේ ඉදිරිය නැති වෙනවා. මට ඕන එහෙම නෙවෙයි. මට ඕන මේ ටයිටල් එක හැදෙන්න ඕන අර විදියට. මම මේක අනිත් පැත්ත ගහන්න හදන්නේ. ඒකට මම කරන්නේ U එක ඔබනවා කීබෝඩ් එකේ. U ඔබලා මේ විදියට මේ key frame දෙක ගන්න select කරගන්න. මම එක key frame එකක් මෙහෙම පල්ලෙහාට එහාට හදිනවා. මේ විදියට. දැන් බලමු. අපිට ඕන slow ගොඩක් ස්පීඩ් අඩුවෙන් එහෙනම් ටයිමින් එක වැඩි කරනවා. ඕන අපිට පුළුවන් මේකේ කොපියක් අරගෙන ආපහු මේක නැති වෙන විදියට හදන්න. ඒක කරන්න හැටිත් අපි බලමු. මේක මම මෙහෙම කොපි කරගන්නවා. මේ දෙයට දාගන්නවා. මම මෙතන තියෙන එක තන්ට දාගන්න. දැන් බලමු.
ටයිටල් එක මුලින් ඉඳන් ප්ලේ කරන්න. අන්න ඒ විදිහට තමයි ටයිටල් එක හැදලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන ගහන ටෙක්ස්ට් එකට ඕන දෙයක් ගහන නමක් මොකක් හරි ඕනම දෙයක් ටෙක්ස්ට් එකට ගහන්න පුළුවන්. මේ අපි මේ යූස් කරේ evaporate කියන ප්‍රීසෙට් එක ප්ලගින් ඉෆෙක්ට් එක යූස් කරලා තමයි අපි මේ සිනමැටික් වීඩියෝ එක හැදුවේ. හරි, මේ වගේ තව වීඩියෝ බලන්න ආස නම් මාව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අනිත් යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, ඔයාලගේ අදහස් පවසන්න අමතක කරන්න එපා. හරි, අපි ඉස්සරහදී තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. බුදු සරණයි.